සුබ දවසක් හැමෝටම. අපි කලින් පාඩම් තුනකින්ම ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් අඳින විදිය පටන් ගත්තා. දැන් අද හතරවෙනි පාඩම. මුලින්ම පාඩමෙන් අපි කරේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් වර්ග මොනවද අපිට කරන්න තියෙන කියන එක ගැන දල අවබෝධයක් ලබා ගත්ත එක. ඊට පස්සේ අපි කරා ලෙසන් දෙවැනි එකෙන් සිවිල් ඩ්‍රොයින්ස් ආකි ඩ්‍රොයින් එකක් ක්ලියර් කරලා කොහොමද අපි අපේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින් එකට අවශ්‍ය කරන ආකිටෙක්චර් ඩ්‍රොයින් එක හදාගන්නේ. බීම් ලේඅවුට් එක ක්ලියර් කරලා කොහොමද අපිට අවශ්‍ය බීම් ලේඅවුට් එක හදාගන්නේ. ওই දෙකේදීම වැදගත් දෙයක් අපි කතා කරා බේස් පොයින්ට් එක හදාගන්න විදිහ. ඊට පස්සේ තුන්වෙනි පාඩමෙන් අපි කතා කරේ අපේ ඩිසයින් ඩ්‍රොයින් වලින් පොයින්ට්ස් වෙන් කරලා ඩිසයින් පොයින්ට් ඩ්‍රොයින් එකක් හදාගන්නේ කොහොමද කියලා. දැන් මම මේ ඕපන් කරගෙන ඉන්නේ කන්ටිනියු ඩ්‍රොයින් එකක්. ඔයගලන්ට පේනවා ඇති. අපි මේ කන්ටිනියු ඩ්‍රොයින් එක අඳින්න කලින් ස්ටෙප් එක තමයි අද කතා කරන්න හදන්නේ. මම මේක පාඩමේ නම දාලා තියෙන්නේ Xref කියලා. ඒ කියන්නේ අපි මේ ඉස්සෙල්ලාම හදාගත්ත සිවිල් ඩ්‍රොයින් එක, බීම් ලේඅවුට් එක, ෆර්නිචර් ඇරේන්ජ්මන්ට් එක, එතකොට වෙට් ඒරියා එක, ඩිසයින් පොයින්ට් ටික කොහොමද අපේ මේ ඩ්‍රොයින්ස් වලට එකතු කරගන්නේ කියන එක තමයි මේ පාඩමේදී කතා කරන්නේ. මුලින්ම අපි අලුත් ඩ්‍රොයින් එකක් ගමු. Control N. අපි පාවිච්චි කරන්නේ මෙට්‍රික් නිසා මෙට්‍රික් පිටුවක් ගත්තා. හරි, මම මෙන්න මේ ඕපන් වෙලා තියෙන Xref වින්ඩෝ එක අයින් කරනවා. ඔයගලන්ට ඒක ගන්න කොහොමද කියලා දෙන්න ඕන නිසා අපි අරගෙන මේ තියෙන අපේ UCS එක ඒක අපිට වැදගත්. අපි මේක ටයිප් කරනවා Xref කියලා. right, enter කරාම එනවා Xref වින්ඩෝ එක. මේක අපේ දැනට ඩ්‍රොයින් එකේ තියෙන නම පෙන්නලා තියෙනවා. මේක තමයි අපි මේන් ඩ්‍රොයින් එක. හරි. දැන් අපි දන්නවා Xref වින්ඩෝ එක ගන්න කොහොමද කියලා. අපි මුල් පාඩම් වලදී හදාගත්ත සිවිල් ඩ්‍රොයින් එක කොහොමද මේකට ගේන්නේ කියලා අපි බලමු. මෙන්න මෙතන උඩ තියෙනවා පොඩි බටන් එකක් attach DWG කියලා. මේක ක්ලික් කරලා අපිට පුළුවන් අපේ හදාගෙන සර්වර් එකේ එක තැනක බොහොම පිළිවෙලට තියාගත්ත ආකිටෙක්චර් ඩ්‍රොයින් එක. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ මගේ නම් කරන මෙතඩ් එක, මේ ස්කේල් එක, මේ ඩේට් එක, රිවිෂන් එක, මොකද්ද ෆ්ලෝ එක කියලා. මේක ක්ලික් කරලා ඕපන් කරන්න. මේ එන Xref වින්ඩෝ එක එක්ස්ටර්නල් රෙෆරන්ස් වින්ඩෝ එක කිසි දෙයක් දැනට වෙනස් කරන්න යන්න එපා. මෙන්න මෙතන ඇටැච්මන්ට් තිබ්බම හරි. මේ අනිත් දේවල් ඔක්කොම බලන්න. මේ වගේ ලොකු වැඩ කරන්න පුළුවන් පස්සේ. අදට මේක බලා ගන්න. අපි එහෙම දීලා මෙතන ඕකේ කරලා දැන් ආකිටෙක්චර් ඩ්‍රොයින් එක අපි කර්සර් එකට අවිල්ලා තියෙන්නේ. අපි මෙයාට බේස් පොයින්ට් එක දෙන්න ඕනේ. මම දෙනවා ඔන්න 0,0,0 enter. දැන් අපේ ආකිටෙක්චර් ඩ්‍රොයින් එක ඇවිල්ලා ඉවරයි. අපි වැඩ කරන්න හදන ඩ්‍රොයින් එකට. නමුත් මේ වගේ ලයින් ටයිප් වල පොඩි අවුලක් තියෙනවා. ඒවා පෙන්වන්නේ නැහැ. අපි මුලින් ඉඳන් ප්‍රොජෙක්ට් එකක ගෙනියන ලයින් ටයිප් ස්කේල් එකක් තියෙනවා. දැන් මම මේ ප්‍රොජෙක්ට් එකේ නම් ලයින් ටයිප් ස්කේල් එක 100 තියන් ඉන්නේ. ඒ නිසා මම LTS enter 100 කියලා දෙනවා. ඒක අපේ ලයින් ටයිප් හරියනවා. රීජන් කරන්න. හරි, ආකි ඩ්‍රොයින් එක ගෙනාවා. ඕක තමයි Xref. එක්ස්ටර්නල් රෙෆරන්ස්. මේක තමයි සරලම තැන Xref පටන් ගන්න. මේක මම 15 වෙනිදා වගේ පටන් අරගෙන ඉගෙනගෙන කරගෙන ආවා. මේ ගොඩාක් වැඩ කරන්න පුළුවන්. මමත් ගොඩාක් දුරට ගිහිල්ලා නැහැ. මේ ප්‍රමාණයවත් දැනගෙන තියෙන්න ඕනේ ඉස්සරහට අපිට වැඩ කරන්න නම්. ඊට පස්සේ අපි තව ඩ්‍රොයින් එකක් මේකට ඇටච් කරනවා. ඒ අපි කලින් හදාගත්ත බීම් ලේඅවුට් එක. මේකේ බීම් සයිස් තියෙන ටෙක්ස්ට් ඕෆ් කරලා තියෙන්නේ. ඇටැච්මන්ට් එකක් විදියට එන්න ඕනේ. ඒකටත් දෙන්න බේස් පොයින්ට් එක 0,0,0. අපි මේ බේස් පොයින්ට් එක හැම එකෙම එක වෙන්න ඕනේ. අපි සිවිල් ඩ්‍රොයින්ස් හදද්දි කතා කරා, ඩිසයින් ඩ්‍රොයින් එකක් හදද්දිත් කතා කරා මේ පොයින්ට් එක හැම එකෙම එක. ඒ නිසායි මේ විදිහට එක උඩ එක ගානට වැටෙන්නේ. ඊට පස්සේ මම ෆර්නිචර් ලේඅවුට් එක දාගන්නවා. මොකද මට ලයිට් පොයින්ට් ෆර්නිචර් ලේඅවුට් එකට ඇඩ්ජස්ට් කරන්න ඕන නිසා මම මේක දාගන්නවා. මොකද කන්ටිනියු ඩ්‍රොයින් එකක් හදින්නේ. මේ ඉල්ලලා තියෙන තැන් වලටම අපිට සිද්ධ වෙනවා ලයිට්ස් දෙන්න. ඒතකොට එහෙ මෙහෙ වුණොත් ස්ලැබ් එක කඩන්න බෑ. හරි. ඊට පස්සේ මම පොඩ්ඩක් මේ වෙට් ඒරියා කියලා මම දාගෙන තියෙන්නේ උඩ ෆ්ලෝ එකේ තියෙන තෙමෙන කියන්නේ බාත්රූම්ස් වගේ තෙත සහිත තැන් මේවා හරහා කන්ටිනියුට් යවන්න නැතුව චූට්ටක් මේක පොඩ්ඩක් බේරලා යවන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. දැන් මේ උඩ තියෙන බාත්රූම් එකක් මෙතන. මම මෙහෙම දැම්මහම මේකේ කොමඩ් එක මෙතන කලින් තිබිලා ආකිටෙක්ට් මේ පැත්තට මාරු කළා.
යට කෝකට් එකක් වගේ ගහන්න උනොත් මගේ කන්ටියුට් බංච් එකක්ම කැපෙන්න ඉඩ තියෙනවා. නිසා පුළුවන් තරම් මේ වගේ තැන් වොයිඩ් කරලා ගන්න පුළුවන් තරම් ගන්න තමයි මම try කරන්නේ. මම ගියයි කියලා ලොකු ප්‍රශ්නයක් නෑ තනි කන්ටියුට් එකක්. මොකද waterproof එක damage වෙලා අපේ කන්ටියුට් වලට වතුර එන්න පුළුවන් නිසා පොඩි safe එකක් තියාගෙන මම මේ වගේ කන්ටියුට් යවන එක අඩු කරනවා නැති කරන්නේ නැහැ. හරි මම දැන් drawing එක අඳින්න ඕන කරන architectural drawings ටික civil drawing structural ටික wet area ටික furniture layouts ඔක්කොම දාගෙන ඉවරයි. දැන් මට මේකට දාන්න තියෙන්නේ points layout එක. මම ඉස්සෙල්ලාම සරලව එකක් දාලා අයින් කරලා පෙන්නන්නම්. අපි මේකට දාමු ELV එකක් දාමු. LE point එකක් තිබුණේ point. හරි. එකක් ආවා attachment එකක් විදියට. ඕකේ කරා. හරි. දැන් බලන්න ELE points ගානට බිත්ති වලට වැටලා තියෙනවා. ඒක කොහෙද මේකේ ස්විච් එකක් තියෙනවා. ස්විච් එකට තමයි අපි ඔක්කොම ගෙනල්ලා මේ ටෙලිෆෝන් තියෙන්නේ TV points ඔක්කොම කන්ටියුට් ඇඳගෙන ඇවිල්ලා දෙන්න ඕනේ. හරි. දැන් ඕක තමයි Xref කරලා අපි කරේ. මගේ මෙතන මේ දෙක පේන්නේ නැතුව ඉල්ල තියෙන්නේ. හරි. අපි ලේයර් එකක් හදා ගන්න ඕනේ අපිට දැන් කන්ටියුට් අඳින්න. මම දාලා වශයෙන් දැනට හරි 0 ලේයර් එක ගන්නම්කෝ. හරි. දැන් අපිට පුළුවන් මේකේ කන්ටියුට් අඳින්න. දා ගන්න වෙනවා. නිකම්ම අඳින්නේ. කන්ටියුට් ලයින් අඳින්න පුළුවන්. හරි. මම දැන් මුළු drawing එක පුරාම දැන් මම නිකන් අඳින්න. අන්දා. හරි. ඇත්තටම මේ drawing එකේ ඔන්න ඔය ඉර විතරයි තියෙන්නේ. අපිට ඒක බලන්න පුළුවන්. මෙන්න මේ ඔක්කොම select කරලා මෙන්න මෙතනට ගිහිල්ලා unload දුන්නාම ඔය ඉර විතරයි මම මුළු කොලේටම ඇදලා තියෙන්නේ. එතකොට අපි දන්නවා අනිත් ඔක්කොම drawings update වෙනවනේ. ආකි update revision එකක් આવොත් අලුත් එකක් හදලා දාන්න පුළුවන්. beam layout එක update වෙච්ච ගමන් දාන්න පුළුවන්. clash වෙනවද? beam උඩ කන්ටියුට් යනවද? ඒ ඕන එකක් අපිට බලා ගන්න පුළුවන්. ආයි මට ඕන මේක reload කරන්න පුළුවන්. ආයෙ ටික වැටෙනවා. දැන් මම දැම්මේ ELE points නේ. මම ELE points අයින් කරලා දානවා. detach. සම්පූර්ණ අයින් කරා. මේ කන්ටියුට් එකත් එතකොට මේකක් තියෙන්න බෑ. මොකද ELE වලට යනපු එකක් නේ. හරි. මම attach කරනවා මගේ light point design එකෙන් හදාගත්ත light point ටික. මේක real no 0 point එක. හරි light point එක වැටුණා. මේ තියෙන්නේ design line එක නැත්නම් wiring line එක. දැන් මේ light එක පත් වෙනකොට මේකත් පත් වෙනවා. නමුත් fan එක වැඩ කරන්නේ නැහැ. මේකත් එක මේක පත් වෙනවා. fan එකත් එකම circuit area තියෙන්නේ. මේ text නම් තියෙන්න බෑ. මේ wiring එකක් නිසා මම මේ වෙලාවේ දැම්මේ. එතකොට අපිට ඕන සිද්ධ වෙනවා මෙන්න මේ light එකේ ඉඳන් මේ light එකට කන්ටියුට් එකක් අඳින්න. දැන් Xref නෙවෙයි චූට්ටක් කන්ටියුට් අඳින පැත්තට යන්නේ මම. කන්ටියුට් අඳින්න. කන්ටියුට් drawing එකක වැදගත්ම දේ තමයි කන්ටියුට් යන path එක සහ dimension. අපිට slab එකක dimension දෙන්දී බොහෝ විට මේ දාලා තියෙන grid line වලින් දෙන්න බැරි වෙයි. හේතුව board ගහ කම්බි බැඳපු area එක අපේ කට්ටියට වැඩ කරන්න තියෙනවා. අපේ මිනිස්සුන්ට වැඩ කරන්න තියෙනවා. එතකොට ඒකේ සමහර විට grid lines නැති වෙන්න පුළුවන්. එතකොට අපි dimension දෙනකොට මේ වගේ fix column එකකින් මෙන්න මේ වගේ beam edge එකකින් තමයි dimension දෙන්නේ. අනිවාර්යයෙන්ම එක point එකකට dimension දෙකක් දෙන්න ඕන දෙපැත්තක. අනිවාර්යයෙන් මේක හරියටම හරි point එක දෙන්න ඕනේ. අපි ඉස්සරහට කන්ටියුට් drawing කරගෙන යද්දී ඊළඟ ස්ටෙප් එකේදී අපි මේ dimension දෙන්නේ කොහොමද? මෙන්න මේක line යා කරන්නේ කොහොමද? මේක db එකට ගෙනියන්නේ කොහොමද? wire කීයක් ගෙනියන්න ඕනද? switch වලට down කරන්නේ කොහොමද? මේ ටික කතා කරනවා. අපි අර කලින් පාඩම් වලින් ඉගෙන ගත්ත දේවල් අද තමයි එකතු කරේ. නිසා කලින් කරපු වීඩියෝස් දිග පාඩම් චූට්ටක් බලන්න මේ Xref එක කරන්න කලින්. ඒක ඔයගොල්ලන්ට ගොඩාක් ලේසි වෙයි. මේකේ සුළු දෙයක් අපි කරේ. ඊළඟ පාඩමෙන් තමයි කන්ටියුට් අඳින්න ගන්නේ. කන්ටියුට් අඳින්න නම් මෙන්න මේ කොටස් ටික කොහොම ඔළුවේ තියෙන්න ඕනේ. හොඳයි. මේක ඉලෙක්ට්‍රිකල් වලට විතරක් නෙවෙයි වෙන ඕනම drawing වර්ගයකට පාවිච්චි කරන්න පුළුවන්. plumbing අඳිද්දි, architectural අඳිද්දි, structural drawings අඳිද්දිත් මේ Xref පාවිච්චි කරන්න පුළුවන්. Xref ඔක්කොටම පොදුයි. හැම එකටම පොදුයි. ඉතින් මේ නිසා Xref ඉගෙන ගන්න හැමෝම ඒක ඉස්සරහට වටිනවා. මම 2015 ඉඳන් වගේ පාවිච්චි කරා.
ඒ නිසා අපි අදට මේ පාඩම මෙහෙම නවත්තනවා. අපි දැන් පොයින්ට්ස් ටික දැම්මා. දැන් තියෙන්නේ ඔයගලන්ට අලුතෙන් ලේයර් එකක් හදාගෙන මේකේ ලයින්ස් යා කරලා අඳින්න. එහෙනම් සුබ දවසක්. අපි ආයෙත් අලුත් පාඩමකින් හම්බෙමු.